සාදරයෙන් පිළිගන්නවා ටෙක් බූම් channel. ඉතින් යාළුවනේ අද ඔයගොල්ලෝ වෙනුම් ගේන්නේ ඔයාලන් දන්නවා අනිවාර්යයෙන්ම මොකද්ද මම මේ ගේන්නේ කියලා. මොකද ගොඩක් අය ඉල්ල හිටියා. සුපිරිම ස්පොට් වෙල්ඩින් සර්කිට් එකක් මේක පෝටබල් එකක් කොහේ හරි ගෙනියන්න පුළුවන්. ගොඩක් බර නැහැ සහ හැමෝටම හදන්න පුළුවන්. මොකද හේතුව ලෝ බජට් එකකින් හදන්න පුළුවන්. මොකද මයික්‍රෝවේව් ට්‍රාන්ස්ෆෝමර් හොයාගෙන තඹ කම්බි ඔතාගෙන එන නඩුවක් නටන්න ඕනේ නැහැ. ඊටාම ඊසි විදියකට කරන්න පුළුවන්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. යාළුවනේ අද ඔයගොල්ලෝ වෙනුවෙන් ගෙන වීඩියෝ එකට ස්පොන්සර් කරන්නේ JLC PCB වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට ස්පෙෂල් ඔෆර් එකක් වෙලා දිනවා. ලේයර් 4, 6, 8 වගේ PCBs $2ක් වගේ පුංචි මුදලකට ඕඩර් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා ගාව තියෙන ලොකු හීන හැබා කරගැනීමේ හැකියාව දැන් ඔයගොල්ලන්ට මේ වෙබ්සයිට් එක නිසා ලැබිලා තියෙනවා. ඉතින් ඔයාලට තියෙන ඔයගොල්ලෝ පුංචිම දෙයක් කරන්න තියෙන ඔයගොල්ලෝගේ PCB ඩිසයින් එකෙන් හදාගත්ත ෆයිල් එක grabber ෆයිල් එකක් එළියට ගන්න. ඉතින් ඒක ඔයගොල්ලෝගේ local hard disk එකෙන් මේකට අප්ලෝඩ් කරන්න විතරයි තියෙන්නේ. හරිම ලේසි. ඊට පස්සේ මෙයා ඔටෝ ඔයගොල්ලන්ට මේකේ සියලුම දේවල් ලබා දෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් මේක අප්ලෝඩ් වුණාට පස්සේ ඔයාලට මෙතන ගොඩක් සෙටින්ග්ස් තියෙනවා. ඉතින් මේවා මම නම් සාමාන්‍යයෙන් තියන්නේ මේකේ ඔටෝම දෙන recommended file settings ටික තමයි. ඉතින් ඊට අමතරව ඔයාලට මේක ඕනම කලර් එකක් ඕගොල්ලන්ට නොමිලේ ලබා ගැනීම කියන 7-5ක්වත් ඇඩ් වෙන්නේ නැතුව ඔයාලට මේ කලර්ස් ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මම ඔයගොල්ලන්ට මතක ඇති මම ගොඩක් කලර්ස් වලින් මේ PCB ගෙනල්ලා තිනවා. ඉතින් ඒ වගේම ගොඩක් අය අහලා තිබ්බා මේ shipping methods මොනවද මම පාවිච්චි කරන්නේ. මම නම් පාවිච්චි කරන්නේ FedEx. ඉතින් ඔයාලට පුළුවන් ඊට වඩා අඩු මුදලකට තියෙන ඕනම shipping method එකක් පාවිච්චි කරන්න. ඉතින් ඊට වඩා shipping method වල සම්පූර්ණ ගාණ එකතු කරලා බැලුවත් ලංකාවෙන් නිෂ්පාදනය කරගන්නවට වඩා ගොඩක් අඩු මුදලකට ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම quality එක ගොඩක් high. ඉතින් යාළුවනේ ඔයාලා බලන්න ඇති ඇයි මම මේක පාවිච්චි කරන්නේ නැතුව ඉලෙක්ට්‍රොනික සර්කිට් එකකට බැස්සේ කියලා. ඉතින් යාළුවනේ ඔයාලට පේනද මෙතන තඹ කම්බියේ මහත. ඉතින් මේක ඇවිල්ලා සාමාන්‍යයෙන් 7.5 මිලිමීටර් වගේ ලොකු ගේජ් එකකින් මේක මම ටර්න් 14ක් කොතලා තිනවා. ඒ වගේම මේක ඇතුලේ තියෙන්නේ මයික්‍රෝවේව් ට්‍රාන්ස්ෆෝමර් එකක්. ඉතින් ඔයාලා පේනවා ඇති මේකයි අතර තියෙන සයිස් එක. ඉතින් ඔයාලා ට්‍රාන්ස්ෆෝමරේ බර දන්නවනේ මයික්‍රෝවේව් ට්‍රාන්ස්ෆෝමර් එක කොච්චර බරද කියලා. ඉතින් ඒ වගේම ඔයාලට පේනවා ඇති මේකේ මෙතින් නම් පැටල් එක මම මේක තමයි යූස් කරන්නේ අලුත් එකටත්. ඉතින් මේකේ කිසි අවුලක් නැහැ. ඒකට පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් නමුත් අර ටයිප් එකකට වඩා ඔයාලට පේනදි මේක ගොඩක් කොච්චර කම්පැක්ට්ද ඒ වගේම පෝටබල්ද කියලා. ඉතින් අන්න ඒ හේතුව නිසා තමයි මම මේ ස්පොට් වෙල්ඩින් සර්කිට් එකට බැස්සේ. ඉතින් යාළුවනේ මේක තමයි PCB එක. ඉතින් මේක ඇවිල්ලා ගොඩක් ක්වොලිටි එකට තියෙනවා. මොකද මේක ඩබල් A ඒ වගේම හයි කරන්ට් වලට මම විශේෂයෙන් පාත් හදලා තියෙනවා. ඉතින් කම්පොනන්ට්ස් ටිකත් ඉතාම සරලයි. ඕනම තැනකින් හොයාගන්න පුළුවන්. ඉතාම සරල කම්පොනන්ට්ස් ටික තමයි මේකට පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේම ඔයාලට මම යට ඩොකියුමන්ට්ස් වල දීලා තියෙනවා. කොහොමද මේක සිංගල් ලේයර් PCB එකකට ඔයාලට ගෙදරදීම හදාගන්න ක්‍රමෙත් මම යට ලින්ක් එකකින් දාලා තිනවා. මම ඊට කලින් ඔයගොල්ලන්ට කියලා දීලා තියෙනවා. කොහොමද copper MT board එකක් ගෙනල්ලා ඒක එච් කරලා හදාගන්න කියන එක. යට මම ලින්ක් එකක් දෙනවා. ඒ වගේම ඩොකියුමන්ට් වල ඔයාලට ඒකට අවශ්‍ය ෆයිල් ටික ලබා දීලා තියෙනවා. කියන්නේ ඔයාලට JLC PCB ඕඩර් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට ඕන නම් තනියම හදාගැනීමේ හැකියාව තියෙන සිංගල් ලේයර් බෝඩ් එකකුත් මේකේ ලබා දීලා තියෙනවා. ඉතින් යාළුවනේ මම මේකට පාවිච්චි කරන්නේ MOSFET එක තමයි IRF 32.5 කියන MOSFET එක. මේවා මම ගලවගත්ත MOSFET පරණ UPS වලින්. මොකද කඩේ දින ඒවා ගොඩක් චයිනීස්. ඉතින් ඉඳ වැඩ කරන්න බෑ. ඉතින් මේකෙන් මොකද ඇම්පියර් 200ක් එක MOSFET එකකින් ෂෝට් පල්ස් කරන්ට් එකක් තියෙනවා. ඉතින් ඒ වගේම ඒතර ටෝටල් එක මම MOSFET 8ක් පාවිච්චි කරන ඉඳ 1600යි ඇම්පියර් තියෙනවා. ඉතින් යාළුවනේ මම මේ සර්කිට් එක පාස් කරන වීඩියෝ එක ගේන්නේ මොකද ඔයාලට බොරුවට නිකන් වෙලා වනාස් තියෙන වැඩක්. ඉතින් මම මේ ගැන පොඩි පැහැදිලි කිරීමක් කරන්න. ඒකට ඔයාලා මේක හදනකොට උනත් ප්‍රශ්නයක් නැති වෙන. ඉතින් මතක තියාගන්න මේ බෝඩ් එක ඩබල් ලේයර් වගේම ඔයාලා සිංගල් ලේයර් බෝඩ් එක ගත්තත් මේ කම්පොනන්ට්ස් ටික මේ විදිහටම තමයි තියෙන්නේ. ඉතින් මෙතන පොඩි විශේෂ දේවල් ටිකක් තියෙනවා කියන්න. මෙන්න මෙතන තියෙන රෙසිස්ටර් එක ඇවිල්ලා 1K රෙසිස්ටර්. මේක ඇවිල්ලා LED එක ඉන්ඩිකේට් කරන්න තියෙන පවර් LED එක. ඉතින් ඊට පස්සේ මේකද මේ වැලියු දාලා තිබ්බේ නැහැ. ඒකයි මම එහෙම කිව්වේ. ඉතින් මෙතන MOSFET වලට දාලා තියෙන රෙසිස්ටර් ඇවිල්ලා ගේට් එක ප්‍රොටෙක්ට් වෙන්න දාලා තියෙන රෙසිස්ටර්. ඒවා 10 ohm රෙසිස්ටර් තමයි දාලා තියෙන්නේ. ඒවට එක 1 ohm දාන්න පුළුවන්. ohm 100 දාන්න එපා. ohm 10 ඉඳන් අඩු වුණාට කමක් නැහැ. ඊට පස්සේ මෙතන තියෙනවා ගේට් ඩ්‍රයිව් ට්‍රාන්සිස්ටර් දෙකක්. මේක ඇවිල්ලා මේක 140 සහ 139 කියන පෙයාර් එක තමයි දාලා තියෙන්නේ. මේකෙන් කරන්නේ ඉක්මනට 12 වෝල්ට් වලින් මේ ගේට් ඩ්‍රයිව් කරනවා. මොකද බාගෙට නිකන් හරි බාගෙට ඔන්නොත් ගේට් එකක් අනිවාර්යෙන් මේ MOSFET පිච්චිලා යන නිසා. ඉතින් මෙතන තියෙන්නේ 5.4K රෙසිස්ටර් එකක්. ඉතින් ඒක මෙන්න මේ වොලියුම් කන්ට්‍රෝල් එකත් එක්ක දාලා තියෙන මේක උඩරිම අඩු කරාට පස්සේ ටයිම් එක අඩු මේ ඔන් වෙන්නේ නැති ටයිම් එකක් වෙන හින්දා ඒ රෙසිස්ටර් එක දාලා තියෙන්නේ. මේකේ 50k ohm රෙසිස්ටර් එකක් දාලා තියෙන්නේ. ඒකෙත් එක පැත්තයි ගන්න ඕනේ. ඒක ඊටාම සරල ක්‍රමයක්. ඒකේ ආයෙ මහ ලොකු දෙයක් නැහැ. වයර් දෙකයි කනෙක්ට් කරන්න තියෙන්නේ. ඉතින් මෙතන ඔයාලට පේනවා ඇති ඇම්පියර් ගාන වැඩි කරගන්න මම තඹ කම්බි වලින් පාස් කරලා තියෙනවා. ඕපන් ලේයර් බෝඩ් එකේ මම තඹ වලින් හොඳට පාස් කරලා තිනවා. මොකද එහෙම කරේ හොඳට කරන්ට් එක යන්න ඕනේ. මොකද ඒ තැන් වලින් නැත්තම් පිච්චිලා යනවා. මොකද මේකේ වෙන්නේ ඇත්තටම මේ බැටරිය ෂෝට් වෙනවා. හරිම චූටි වෙලාවකට ෂෝට් වෙනවා. ඉතින් ඔයාලට මේ වගේ ලෙඩ් ඇසිඩ් බැටරියක් පාවිච්චි කරන්න පුළුවන්.
ඒ වගේම ලිතියම් පොලිමර් බැටරියක් වුණත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකේ ෂෝටින් ප්‍රෝබ්ස් දෙකට මම පාවිච්චි කරන්නේ කොපර් කූරක්. මේක ඇවිල්ලා මිලිමීටර් 6.5ක් මහත කොපර් කූරක් දාලා පාස්තල හදලා තියෙනවා. ඉතින් ඒ වගේම මේකේ මෙන්න මේ කන්ට්‍රෝල් ස්විච් එක මම මෙතන ඉස්සරහට අරන් තියෙනවා. මෙන්න මේ විදිහට ප්‍රෙස් කරන්න පුළුවන් වෙන්නේ මේ ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් අරනේ මේ වගේ ඔයාලට පැටල් ස්විච් එකක් හදා ගන්නත් පුළුවන්. ඉතින් මේ වෙලාවේ මම කලින් ට්‍රාන්ස්ෆෝමර් ටයිප් එකේ පැටල් ස්විච් එක ඉතින් මෙහෙම එකක් තිබ්බාම ලේසි. මොකද අර ප්‍රෝබ් දෙක අතින් කන්ට්‍රෝල් කරගෙන හොඳට කකුලෙන් අපිට කන්ට්‍රෝල් කරන්න පුළුවන් ඔන් ඔෆ් කරන එක. ඉතින් යාළුවනේ මේ ප්‍රෝබ් එක හදනකොට ඔයාලා අනිවාර්යයෙන්ම තඹ පාවිච්චි කරන්න ඕනේ. ඒකට විකල්පයක් නැහැ. මොකද නැත්තම් මේක ස්පොට් වෙල්ඩ් වුණාට පස්සේ බැටරියට ඇල වෙනවා වෙන ලෝහ වර්ග. හැබැයි තඹ හැම වෙන්නේ ඒ වගේ මේ වගේ මහත කම්බියක් පාවිච්චි කරන්න. මොකද මම කලින් පාරේ කෙට්ටු එකක් පාවිච්චි කළා. ඒක වාෂ් වෙලා ගියා. ඉතින් මේ වගේ එකක් මහත එකක් තියෙනවනම් ඒක උල් කරලා ගන්න. ඉතින් අපි බලමු දැන් මේ ක්‍රියාකාරීත්වය. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත ප්‍රොප් දෙක. ඉතින් මේකට මම පාවිච්චි කරන්නේ මේ වෙලාවේ normal lead acid battery එක full charge කරලා ගත්තා. ඉතින් වාට මේකට lithium polymer නැත්නම් nickel cadmium ඒ වගේම lithium iron වගේ battery pack එකක් ටිකක් high current discharging කරන්න පුළුවන් වෙන්න හදාගන්න. හොඳට ලොකු battery system එකක්. ඉතින් 12 volt වෙන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් සාමාන්‍ය UPS ට්‍රාන්ස්ෆෝමර් එකක් පාවිච්චි කරලා ඒ ට්‍රාන්ස්ෆෝමරේ අවුට්පුට් එක වෝල්ටේජ් එක 12ට හදලා ඒක DC කරලා හොඳ ලොකු සාමාන්‍යයෙන් 30000ක් විතර මයික්‍රෝෆැරඩ් වෙන්න හදාගෙන කැපැසිටර් ඒක පාවිච්චි කරන්නත් පුළුවන් මේකට. ඉතින් මම රෙකමන්ඩ් කරන්නේ බැටරි. මොකද මේක පෝටබල් පොඩි සර්කිට් එකක් විතර පාවිච්චි කරන ලිතියම් අයන් හරි ලෙඩ් ඇසිඩ් හරි මේ වගේ බැටරි එකකින් මේ වගේ පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අරෝනේ මම දැන් මේ වගේ ලිතියම් අයන් බැටරි එකක් ගත්තා ස්ට්‍රිප් එක ගහන්න. ඉතින් මේ තමයි නිකල් ස්ට්‍රිප්. ඉතින් මම මේක බෑග් එකක දාලා තියන්නේ ඔක්සයිඩ් වෙනවට නිකන් තියෙන වෙලාවට. ඉතින් ඔයාලත් ස්ට්‍රිප් ගෙනාවට පස්සේ වැඩියෙන් තියෙනවා මොන හරි හොඳ සීල් බෝතලයක හරි මොකක් එක දාලා අරන් තියන්න නැත්නම් ආයෙ වදින්නේ නැහැ. මොකද මේ ස්ට්‍රිප් සවුත් වෙනවා මේ නිකන් එළියේ තිබ්බහම. ඉතින් මම මේ බැටරිය දැන් සුද්ධ කරලා ගත්තේ. දැන් ඔයාලා බැටරිය ගොඩක් කල් යූස් කරපු බැටරිය යන හොඳට ඒක වැලි කඩදාසියකින් කියන ඝනකම අඩු වැලි කඩදාසියකින් හොඳට සුද්ධ කරලා ගහන්න. ඉතින් මම මේකේ දැන් පොඩක් පවර් එක හොඳටම අඩු කරනවා. ඒ කියන්නේ ටයිමින් එක හොඳටම අඩු කරනවා. මොකද ස්ට්‍රිප් එක ඝනකම අඩුයි. වැඩි ඝනකම ස්ට්‍රිප් එක ගන්න ටයිම් එක පොඩ්ඩක් වැඩි කරාට කමන්නේ. දැන් අපි ගහලා බලමු ස්ට්‍රිප් එක මේකට. ඉතින් ඔයාලට පේයි එකපාරට ඒකේ ස්පාක් එකක් එක්ක හරි සොෆ්ට් දැනෙනවා ඇඟට. ඒ මේ ස්ට්‍රිප් එක වදිනකොට නිකන් අමුත්තක් දැනෙනවා. එතකොට ඉතින් ඒක අපේ බටන් එක ප්‍රෙස් කරන් හිටියට බය වෙන්න දෙයක් නැහැ. මොකද එක දිගට වැඩ කරන්නේ මම 555 හදලා තියෙන 1 ප්‍රෙස් කරාම එකපාරක් ඒ අපි අදාළ ටයිම් එක දීලා නවතින්න. ඒ කියන්නේ කවදාවත් ආයේ ප්‍රෙස් කරන් හිටියා කියලා කරන්ට් එක එක දිගටම එන්නේ නැහැ. ඉතින් ඔයාලට බලන්න දැන් ස්ට්‍රිප් එක වැදිලා තියෙන්නේ සුපිරියටම ඉරිලා එන්නේ. ඉතින් ඕක තමයි වෙන්න ඕනේ ඇත්තටම. නැත්නම් වැඩක් නැහැ බැටරිය හොඳට ස්පොට් වෙල් දුන්නේ නැත්තම්. ඉතින් ඔයාලට තේරෙනවා ඇති දැන් මේ එන්නේ ඉරිලා බැටරිය. මේක ඔයාලට පේනද සිදුරු වෙලා තමයි තියෙන්නේ. ඉතින් ඒ ගානට වැදිලා තියෙන්නේ බැටරිය. ඉතින් ඔයාලා මේක තවත් කියන්නේ මේ මට්ටමට වඩා හොඳ ගන්න පුළුවන් අනිවාර්යෙන්ම ඔයාලා ලිපෝ බැටරියක්. ඒ කියන්නේ ලිතියම් පොලිමර් බැටරියක් තියෙනවා නම් හොඳට ගොඩක් හොඳයි මේ සප්ලයි එක විදිහට. මොකද මම ලෙඩ් ඇසිඩ් බැටරි යූස් කරාම ගොඩක් වෙලා ස්පොට් ගහන්න බෑ. සාමාන්‍ය බැටරි 40ක් විතර ගහනකොට මේ බැටරිය බහිනවා. හැබැයි ලිපෝ බැටරි එකෙන් ගහනකොට එහෙම නෑ. සාමාන්‍ය බැටරි 100ක් විතර එකපාර ගහන්න පුළුවන් කිසිම බය නැතුව දෙපැත්තම. ඉතින් ඔයාලට පේනවා දැන් මම දැන් එකපාරක් ගැහුවා. දැන් අනිත් පැත්තත් ගැහුවා. ඉතින් ඔයාලට පේනවා ඇති කොච්චර ටෆ් වදිනවද කියලා. මේ පේනවාද? ආයි ඉරිලා එන්නේ කෙලින්ම වදින්නේ කැඩිලා. ඔයාලට පේනවාද මේ දැන් කැඩුනා ස්ට්‍රිප් එක. ඉතින් ඔයාලට දැන් තේරෙන්නේ නැති කොච්චර සාර්ථකද මගේ වැඩේ කියලා. හොඳයි යාළුවනේ. ඉතින් අවසාන වශයෙන් මම ඩයග්‍රෑම් එක ගැන පොඩි පැහැදිලි කිරීමක් කරන්නම්. එතකොට ඔයාලට ගොඩක් තේරෙයි. මේක ඩොට් බෝඩ් එකේ කරන්නත් පුළුවන් ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඒක ඔයාලගේ තීරණයක් කොහොමද මේක හදාගන්නේ කියන එක. ඉතින් මේකේ මතක තියාගන්න මේ ඩොට් තියෙනවා නම් මේවා ජොයින්ට් මෙන්න මේවා ක්‍රොස් වෙලා තියෙනවා නම් මේක උඩින් යන්නේ. ඒක මතක තියාගන්න. ගොඩක් අයට ඒක පැටලිලා තිබ්බා මේ ඉලෙක්ට්‍රොනික සර්කිට් හදනකොට. ඒක මම ඉස්සරහට මම පැහැදිලි කරලා පොඩි ලෙක්චර් වීඩියෝ එකක් වගේ කරන්නම් මේවා කොහොමද මේ සර්කිට් එකක් අපි එහෙම ඉගෙන ගන්න කියලා. මොකද නැත්තම් මම ඔයාලට මේ වගේ දාලා දීලා වැඩක් නැහැ. මොකද ඔයගොල්ලෝ වෙන තැනකින් සර්කිට් එකක් කොපි කරාම ගොඩක් වෙලාවට මේවයි ක්‍රොස් තියෙනවා. ඉතින් මේ මම මේක දෙවෙනි පාර මේ කියන්නේ. මොකද ගොඩක් අයට පටලගෙන තිබ්බා මේ වගේ ඩොට් එකක්. මෙන්න මෙහෙම ඩොට් තියෙනවා නම් තමයි මේ ජොයින්ට් වෙන්නේ. මේ ජොයින්ට් මේ තියෙන්නේ. හැබැයි මෙහෙම ක්‍රොස් වෙලා තියෙනවා නම් මේකට එකට එකක් ගෑවෙන්නේ නැහැ. හරි. ඉතින් මේකේ මම බේසික් එක පටන් ගන්නම්. පළවෙනිම IC එක මේක තමයි එකම IC එක මේකේ තියෙන. ඉතාලම සරල අපි හැමෝම පාවිච්චි කරන 555 තමයි තියෙන්නේ. හැබැයි 555 ට්‍රිගර් සර්කිට් එකක් අපි හදනකොට ඔයාලා දන්නවා මේකේ ට්‍රිගර් පින් එක ෂෝට් කරාට පස්සේ අපි බටන් එක ප්‍රෙස් කරන් ඉන්නකම් අවුට්පුට් එක එක වෙලා තියෙන්නේ. මේ අවුට්පුට් එක ඔන් වෙලා තියෙන්නේ. ඊට පස්සේ අතෑරියාම තමයි මේ ටයිම් එක තිබිලා ඔෆ් වෙන්නේ.
ඒතර අපිට මේක මේකට පාවිච්චි කරන්න බෑ. හේතුව තමයි බටන් එක ප්‍රෙස් කරන් ඉන්නකොට මේක අවුට්පුට් එක ඔන් වෙලාම තිබ්බොත් බැටරිය ගිනි ගන්නවා. ඒ ඉතින් ස්පොට් එක වදිලාම තියෙනවනේ. හැබැයි මම මේ සර්කිට් එක හදලා තියෙන්නේ බටන් එක කොච්චර ප්‍රෙස් කරන් හිටියත් අපි දෙන ටයිම් එක මෙන්න මෙතන දෙන වොලියුම් කන්ට්‍රෝල් එක දෙන ටයිම් එක තිබිලා ඕෆ් වෙන්න ඕනේ. මොකද අපේ අතින් බටන් එක ඩබල් ප්‍රෙස් වෙන්න පුළුවන් එකපාරක් බීලම තියෙන්න පුළුවන්. අන්න එහෙම ඒවා මේකෙදි ඩිටෙක්ට් කරගන්නේ නැහැ. බටන් එක ප්‍රෙස් කරන් හිටියට ගන්නේ එක ටයිම් එකයි. ඒ කියන්නේ ටික් ගාලා ඔන් වෙලා ඔෆ් වෙනවා. ඒක අර බටන් එක ප්‍රෙස් කරන් හිටියා කියලා ඔන් වෙලාම තිබිලා අතෑරියට පස්සේ ටයිම් එක කවුන්ට් වෙන්නේ නැහැ. මොකද ඒක තමයි මේ සර්කිට් එකේ තියෙන විශේෂත්වය. මොකද එහෙම නැත්තම් වැඩේ අවුල් වෙනවා. මොකද අපිට අර වැඩේ කරන්න වෙන්නේ නැහැ. කියන්නේ ස්පොට් වෙල්ඩින් සර්කිට් එක නෙමෙයි ඊළඟට හදන්න වෙන්නේ ගින් තියෙන මොකක් හරි එකක් තමයි. ඉතින් ඒකයි මෙතන පොඩ්ඩක් කම්පොනන්ට්ස් වැඩි. ඒ කියන්නේ මහ ලොකු ප්‍රමාණයක් වැඩි නෑ. හැබැයි චුට්ටක් ජොයින්ට් වැඩි වගේ තියෙනවා. ඉතින් යාළුවනේ මේකේ ආය විශේෂ දෙයක් තියෙන කියන්න. ඉතින් මෙතන මේක සර්කිට් වලට දැන් තේරෙනවා ඇති. ඊට පස්සේ මෙතන තියෙනවා 220K කියලා. නමුත් ඔයාලට මෙතන 50K වොලියුම් කන්ට්‍රෝල් එකක් දාන්න පුළුවන්. ඒකේ මැද පින් එකකුයි අයිනේ පින් එකකුයි ගන්න වොලියුම් කන්ට්‍රෝල් එකේ. මෙතන මේ කනෙක්ටරේ මම දෙපැත්ත දාලා තියෙන්නේ මේ බීමට ගහන ෂොකට් එකට ලේසි වෙන්න. හැබැයි ඔයා වොලියුම් කන්ට්‍රෝල් එක ගන්නකොට මැද පින් එකයි අයිනේ පින් එකකුයි ගන්න අඩු වැඩි කරන පැත්ත බලලා. ඊට පස්සේ මෙන්න මෙතන මම පොඩි විශේෂ දෙයක් කරලා තියෙනවා. මේ තමයි 12 වෝල්ට් සප්ලයි පින් දෙක. මේක එකට මේ දෙකම එකක්. මේ සප්ලයි වයර් එක මෙහෙම අරන් ඇවිල්ලා මෙන්න මේ වගේ ඩයෝඩ් එකක් හරහා මෙන්න මේ වගේ කැප් එකක් තියෙනවා. මේ තමයි මේන් කැප් එක. මේ කැප් එකෙන් කරන්නේ මේ සර්කිට් එක වල දන්නවා මේක ෆුල් ඔන් කරපු ගමන් ෂෝට් වෙන්නේ. ඒ කියන්නේ මේ MOSFET වලින් බැටරි එක ෂෝට් වෙනවා. ඒ ෂෝට් වෙන ටයිම් එකේදී මේක බිඳු වෙනවා. මේකට අවශ්‍ය වෝල්ටේජ් එකක් නැති වෙලා යනවා. ඉතින් අන්න ඒක නතර කරන්න තමයි මේ කැප් එක through මේ ඩයෝඩ් එක through කැප් එකක් charge කරලා තියාගන්නේ. එතකොට මේක ෂෝට් වුණාට මෙතනින් එහාට ෂෝට් සර්කිට් වෙන්නේ නැහැ. මේක මේ කැප් එක මේ කැප් එකෙන් අර ටයිම් එක කවුන්ට් කරගන්නවා. එතකොට මේ IC එක මැල්වැර් වෙලා මේ MOSFET එක ඔන් වෙලාම තිබිලා ගිනි ගන්න ප්‍රශ්න මොනවත් වෙන්නේ නැති වෙන තමයි මේ කැප් එක දාලා තියෙන්නේ. ඉතින් මේක මම වන් ලේ බෝඩ් එකේ එළියේ දාලා දෙනවා මම පෙන්නන්නම්. ඉතින් අන්න එක මතක තියාගන්න. ඉතින් මේ කැප් එක තියෙන්නේ ඒකට. එතකොට මේ ඩයෝඩ් එක අනිවාර්යයෙන්ම දාන්න ඕනේ. ඒක ෂෝට් කළා හරියන්නේ නැහැ. ඉතින් මේ විදිහට එකක් තමයි ඒක. ඊට පස්සේ මෙතන තියෙනවා පොඩි පුෂ් පුල් සර්කිට් එකක් මේ ට්‍රාන්සිස්ටර් වලින් ඒක පාවිච්චි කරලා තියෙන්නේ මේකේ ඩයෝඩ් මේ ගේට් ඩ්‍රයිව් කරන්න. ඒ කියන්නේ මේ MOSFET එකේ ගේට් එක ඩ්‍රයිව් කරන්න. මොකද කෙලින්ම 555 දාන්න බෑ. ගොඩාක් MOSFET තියෙනවා. ඉතින් මේ MOSFET එකකට සාමාන්‍යයෙන් මෙන්න මේ විදිහට මොකක් හරි හදිසියක් වෙලා මේක එකක් හරි ග්‍රවුන්ඩ් වුනේ නැත්තම් හදිසිය හරි ග්‍රවුන්ඩ් වුනේ නැත්තම් මේ MOSFET එකක් පුපුරලා යනවා. ඉතින් ඒක නතර කරන්න තමයි මේ විදිහට ප්ලස් පැත්තට 12 වෝල්ට් අනිවාර්යෙන් ගේට් එක මොකද මේ ගේට් හොඳට ඕපන් වෙන්න ඕනේ. අනිවාර්යෙන්ම MOSFET IRF44 මේ වැලියු එක නෙමෙයි මේකට එන්නේ 32.5 හරි IRF44 හරි පාවිච්චි කරන්න පුළුවන්. මේක කොහොමත් බෑ. ඉතින් මේ IRF44 වගේ MOSFET වල වෝල්ටේජ් එක කියන්නේ ගේට් වෝල්ටේජ් එක හොඳට ඕපන් වෙන්න නම් 11ට වඩා වැඩි වෙන්න ඕනේ. ඉතින් මේකෙදි මම කරලා තියෙන්නේ මේ ට්‍රාන්සිස්ටර් එක හරහා වෝල්ට් 11ට වඩා වැඩි වෝල්ටේජ් එකක් මේ ගේට් වලට දීලා තියෙනවා. ඊට පස්සේ ඕෆ් වෙන වෙලාවට ටක් ගාලා මේ ට්‍රාන්සිස්ටර් එක ග්‍රවුන්ඩ් වෙනවා. ඉතින් ඒක තමයි මේ සර්කිට් එකෙන් වෙන්නේ. කියන ඉක්මනට ප්ලස් වෙලා ආය ඉක්මනට ග්‍රවුන්ඩ් වෙන්න ඕනේ. ෆ්ලෝට් වෙන්න බෑ. ඒ කියන්නේ මේක ට්‍රාන්සිස්ටර් ඕෆ් වුණා එක ට්‍රාන්සිස්ටර් එකක් තිබ්බේ මේක ඕෆ් වෙච්ච ගමන් මේක ෆ්ලෝට් වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ ග්‍රවුන්ඩ් වෙනවද නැත්නම් වෝල්ට් පොඩ්ඩක් තව වැඩි ප්‍රමාණයක් එනවද කියන එක අපිට තීරණය කරන්න බෑ. හැබැයි මේ වගේ ට්‍රාන්සිස්ටර් දෙකක් දාන්නට පස්සේ මෙයා රින පැත්තට ආපු ගමන් ටක් ගාලා මෙයා මේකට එක්ක ග්‍රවුන්ඩ් වෙනවා. ඉතින් ඔයාලට දැන් තේරෙනවා ඇති ඇයි මේ ට්‍රාන්සිස්ටර් දෙකක් දාලා හදලා තියෙන්නේ කියලා. ඉතින් මේ රෙසිස්ටර් ඇවිල්ලා ඉතින් අපිට කරන්ට් කන්ට්‍රෝල් රෙසිස්ටර් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ගේට් ප්‍රොටෙක්ෂන් රෙසිස්ටර් විදිහට 10 ඕම් රෙසිස්ටර් තමයි දාලා තියෙන්නේ. මෙතනත් 4.7 ඕම්ස් වෙනකොට 10 ඕම් එකක් දාන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන LED දෙකක්. එකක් පවර් LED එක කියන්නේ ඒක පවර් ආවා කියලා ඉන්ඩිකේට් කරන එක. අනිත් එක තමයි මේක ඔන් වුණා කියලා. කියන්නේ අර බටන් එක ප්‍රෙස් කරාම ඩිටෙක්ට් කරන LED එක. ඉතින් මේ දෙක තමයි LED දෙකට තියෙන්නේ. ඊට පස්සේ මෙතන තමයි පුෂ් බටන් එක තියෙන්නේ. ඉතින් මේ බටන් එකට ඔයාලට කැමති බටන් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම පාවිච්චි කරලා දැකලා ඇති මේ අපිට පැටල් එකක් පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් පුෂ් බටන් එකක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් eBay එකේ වගේ ගන්න තියෙනවා කෙලින්ම අර හැන්ඩල් එක. ඒ කියන්නේ බැටරි වෙල්ඩ් කරන හැන්ඩල් එක ගන්න තියෙනවා. ඒ හැන්ඩල් එක නම් ප්‍රෙස් කරාම ටිස් ගාලා ඒක ඇතුළේම බටන් එකක් ප්‍රෙස් වෙනවා. ඉතින් ඒතකොට වයර් හතරක් එනවා. මහත වයර් දෙකයි පොඩි වයර් දෙකයි. ඉතින් අර පොඩි වයර් දෙක මේකට ජොයින් කරා මහත වයර් දෙක මේ MOSFET output එකට සෙට් කරා අපිට එහෙම ගන්න පුළුවන්. හැබැයි මේක ටිකක් ගණන් මේ හැන්ඩල් එක. ඉතින් ඔයාලට පුළුවන් YouTube එකේ වීඩියෝ තියෙනවා හැන්ඩල් එක බලාගෙන හදන්නත් පුළුවන්.
ඊට පස්සේ ගොඩක් අය අහලා තිබ්බ දෙයක් තමයි මේ බැටරි වල නිකල් ප්ලේට් මේ පතුරු ගන්න කොහෙන්ද තියෙන්නේ කියලා. ඒක ඔයාලට දරස්සෙන් ගන්න පුළුවන්. කිලෝ එකක් සාමාන්‍ය රුපියල් 1800ක් වගේ වෙනවා. කිලෝ එකක් කියන්නේ ගොඩක් දිගයි. පටි සමහරක් තැන්වල මීටර වලට විකුණන්න තියෙනවා. ඉතින් එහෙම ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මෙතන මේ ඔයාලට මම ඩොකියුමන්ට්ස් ටික මේ තියෙන්නේ දීලා තියෙන. මේ ඩොකියුමන්ට්ස් වල ඔයාලට මේ තියෙන උඩ මෙතන තියෙනවා JLC PCB එකකින් ඕඩර් කරන්න ඕනේ නම් ඒකට අවශ්‍ය ඩොකියුමන්ට් ටික. ඊට පස්සේ one layer board එක තියෙනවා. ඉතින් one layer board එකේදී මම කැප්චර් එකක් දාලා තිනවා. ඒකේ මම ඔයාලට කරන්න ඕනේ දේවල් ටික සියලු දේ මේකේ මාක් කරලා තිනවා. මේ කැප් එක දාන්න ඕනේ විදිහ සහ වැලියු ටික ඒව ටික ඔක්කොම තියෙනවා. එතකොට ඔයාලටම තේරෙනවා ඇති දැන් මේ මිරර් බොට් එක තියෙනවා. ඔයගොල්ලෝ print කරගන්න ඕන නම් ඒ ඔක්කොම සියලු දේවල් තියෙනවා. එහෙනම් යාළුවනේ මම හිතනවා ඔයාලට සෑම දෙයක්ම හම්බුණා. මම දීලා තියෙන ඩොකියුමන්ට්ස් ටික ඔක්කොම තියෙනවා. එහෙනම් අපි හම්බෙමු තවත් වීඩියෝ එකකින්.